Okay guys, දැන් අපි 2K filler එක ගහලා මට්ටම් එකක් අරගෙන තියෙන්නේ 600 කොලකින්. දැන් අපි undercoat paint එක ගහ ගන්න ඕනේ. ඊට කලින් metallic quality කියලා අලුත් paint gun එකක් ගත්තා. spray gun එකක් F75G කියන gun එක මේක cheap and good. මේක තමයි ගන්න එක. මේක ගන්න එක ක්ලීන් කරන්න බ්‍රෂ් එකක් තියෙනවා. අනිත් එක රිපෙයාර් කරන්න ටූල් කිට් එකකුත් තියෙනවා. මේ පේන්ට් බොටල් එකේ 400 ml පේන්ට්ස් අපිට ෆිල් කරගන්න පුළුවන්. ඕකේ ගයිස්, දැන් අපිට තියෙන්නේ මේකට ෆස්ට් කෝඩ් එකක් ගහ ගන්නයි. ඕකේ ගයිස්, දැන් අපි අන්ඩර්කෝට් එක ගහලා ඉවරයි. දැන් අපි ගන්න යන්නේ 2K paint එක. බලමු මොනවද වෙන්නේ කියලා. Okay, දැන් අපි clear coats 3ක් ගහලා තියෙන්නේ. බලා ගන්න පුළුවන් finishing එක